Yes.
tiba. Busa mana busa? Hari. Hari hari. Ini. Kamu lah. Banyak. Sambuddha ලෝක විහාරයේ හු පයින් යනවා මේ ටික පයින් තමයි මම මෙතනින් බයික් එක දැම්මා අපි මං අරහරි දවස් කොට එක නේ Are you looking for me? Timmy. Are you looking for a photo? Timmy. Do you want to look for me? Timmy. Do you want to look for me? Timmy. No, I don't want to look for you. Me. Me. Tupur paate ka. Addo. Why in tupur paate? Moone?
දැන් අපි එකම ටාගට් එක රොටියක් කාලා ප්ලේන්ටි අබ්බුනේ ජීවිතේ දින්න විදින්න මේ මා මේම මේම මෙච්චර දිග පාරවල් ඇවිද්දර මදි හරි විදින්න ඕනේ හරි කටුක කරනවා මේ ජීවිතේ කෙලි කඩලා කොපරටිය දාපන් කැලුන්ට හදනවා ඉගුරු සමග තේ එකක් චොග්ගෝ මන්නේ සැප තව තියෙනවා